Tommy. Tommy. තරහයි. මොකද ඒ? මට බඩගිනි. හැම වෙලේම බඩගිනි. මෙයාගේ මේ ගින්න නම් කවදාවත් නිවෙන්නේ නැහැ. මේකට මොකද කරන්නේ? පිට්සා එකක්. බර්ගර් එකක්. එපා. චොක්ලට් එකක්. ඩොගිස්ලා චොක්ලට් කනවද? ඩොග්ස්ලා චොක්ලට් කන්නේ නැහැ. මොකද කරන්නේ? ඔයාලට මොනවද ඇත්තටම ඕනේ? මට ඕනේ. ඒ මගේ තව පොඩ්ඩේ මස් කට්ට කියලා මගේ අත හපනවා ඔයා. මං ගාව දැන් මස් කට්ටක් නැහැ. ඒ නිසා ඔයා තනියම ගිහිල්ලා මස් කට්ටක් හොයාගන්න. යාළුවනේ අපේ ටොමියා මස් කට්ට හොයාගන්න විදිය කෝඩින් වලින් කොහොමද කරන්න කියලා අපි බලමු. කොඩින් කියන්නේ කර જાතියක්ද? නෑ. මේ